මල්ටි සොලියුෂන් බොඩි ලෝෂන් එක සහ මල්ටි සොලියුෂන් ෆේස් ක්‍රීම් එක. එතකොට මේ දෙකේ තියෙන බෙනිෆිට් එක තමයි සාමාන්‍යයෙන් බොයිස්ලා කියලා කියන්නෙම හුඟක් අවුවේ රැඳෙන කට්ටිය. බොහෝ දුරට එයාලා පරිසරයත් එක්ක ගැටෙනවා වැඩි. එතකොට එයාලගේ හම පිච්චෙනවා. පරිසරයට නිරාවරණය වෙන හැම තැනම එයාලගේ පිච්චෙනවා. සාමාන්‍යයෙන් ෆේස් එක බර්න් වෙනවා, ටෑන් වෙනවා. ඊට පස්සේ ආම් එකෙන් පල්ලෙහා අත බර්න් වෙනවා, ටෑන් වෙනවා. එතකොට ඒ වගේ ප්‍රශ්නවල ඔයත් ඉන්නවා නම් ඔයාගේ බොඩි එක බ්‍රයිට් කරගන්න, ඔයාගේ ටෑන් එක රිමූව් කරගන්න පුළුවන් වයිටනින් බොඩි ලෝෂන් එකෙන්, මල්ටි සොලියුෂන් ඇන්ඩ් ඒ වගේම ෆේස් ක්‍රීම් එකෙන්. ස්කින් එකේ ඩාර්ක් ස්පොට්ස් තියෙනවා නම්, ස්කින් එක ටෑන් වෙලා වගේ නම්, රෆ් වෙලා වගේ නම් ස්කින් එක ස්මූත් කරන්න, ස්කින් එක එක ඊවන් ටෝන් එකක් කලර් එකකට ගෙන්න ගන්න පුළුවන්. ඒ අර මල්ටි සොලියුෂන් ෆේස් ක්‍රීම් එක. මේක ඩෙයිලි ඔයා රෑට ඇප්ලයි කරන්න ඕනේ. බොඩි ලෝෂන් එකත් රෑට ඇප්ලයි කරන්න ඕනේ. අනිවාර්යෙන් ආයේ අවුවට යද්දි සන් ප්‍රොටෙක්ෂන් එක යූස් කරන්න ඕනේ.